සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම harshabro YouTube channel එකෙන් තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් මම අද කතා කරන්න ආවේ එක කොට්ටාසයකට විතරයි කියන සෙලර්ස්ලට. මොකද දරස් එකේ සෙලර්ස්ලට තමයි මම කතා කරන්න ආවේ. ඉතින් දරස් සෙලින් කරන ඔයාලට තියෙන ලොකු ගැටලුවක් ගැන තමයි කතා කරන්න ආවේ. මොකද ඒ කියන්නේ සෙලින් කරන ඔයාලට තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි මේ දරස් එකෙන් අය කරන selling fee එක හරියට calculate කරගන්න ඔයාලට බෑ. ඉතින් ඒ හින්දා ඔයාලා දැන් විකුණන භාණ්ඩයේ මිල තීරණය කරන්නත් ඔයාලට අපහසුතාවක් තියෙනවා. කොහොමද මේ selling fees ආය වෙන්නේ කියලා ඔයාලට හරි idea එකක් ගන්න විදියක් නැහැ. මොකද ඒගොල්ලෝ එක එක ගණන් ආය කරනවනේ එක එක categories වලට. ඉතින් ඒක කලින් ඔයාලට දැනගන්න විදියකුත් නැහැ ගොඩක් අයට. ඉතින් ඒකෙන් ඒක තියෙන ගැටලුවක් තමයි ගොඩක් අයට මේ දරස් සෙලින් එපා වෙන්න තියෙන හේතුවක් තමයි මේ කමිෂන් ෆී එක. ඉතින් හිතන්න ඔයා රුපියල් 10කට ටාගට් කරලා ඔයාගේ ප්‍රයිස් එක මාක් කරාට ඔයාගේ අතට හම් වෙනකොට ප්‍රයිස් එකෙන් ගොඩාක් අඩුව හම් වෙන්නේ. ඒ මොකද කියන එක ඔයාලා බලනවා නම් ඒ මොකද ඒක තමයි දරස් එකේ තියෙන කමිෂන් ෆී එක. ඉතින් ඒ ෆී එක ඔයා අනිවාර්යෙන්ම ගෙවන්න ඕනේ. ඉතින් ඒක ඔයාගේ ඇඟට නොදැනී කියන්නේ ඔයාගේ අතින් ඉල්ල ගන්න නැතුව ඔයාලා විකුණන භාණ්ඩයෙන්ම තමයි ඒක යාලා ආය කරගන්නේ. ඉතින් ඒකින්ද ගොඩක් අයට තියෙන ගැටලුවක් තමයි මේ ෆී එක කැල්කියුලේට් කරගන්න බැරි එක. ඉතින් මම පල්ලෙහා ස්ට්‍රක්චර් එකක් ඔයාලට දීලා තියෙනවා. බලන්න මේ ගිහිල්ලා ඔයාලා net එකේ යන්න පුළුවන් එකට. මම පල්ලෙහා ඔයාලට link එකක් දීලා තියෙනවා. මෙතන තියෙන දරස් යුනිවර්සිටි එකේ link එකක්. ඉතින් ඒකෙන් තමයි ඔයාලා සෙලර් කෙනෙක් විදියට රෙජිස්ටර් වුණාට පස්සේ ඔයාලට මොන හරි සපෝට් එකක් ගන්න කන්ටැක්ට් කරගන්න තියෙන ඒකම ගයිඩ්ලයින් එකක් දැනගන්න තියෙන හොඳ විදිය තමයි දරස් යුනිවර්සිටි කියන්නේ. ඉතින් යුනිවර්සිටි එකේ link එකක් මම ඔයාලට පල්ලෙහා දීලා තියෙනවා. ඉතින් ඒ link එකෙන් ගිහිල්ලා ඔයාලා මොන හරි ප්‍රොඩක්ට් එකක් ඔයාලගේ ස්ටෝර් එකට ඇඩ් කරන්න කලින් මම කතා කරන්නේ සෙලර්ස්ලාට. ඒ කියන්නේ සෙලර් කෙනෙක් හැටියට රෙජිස්ටර් වෙලා ඔයාලට ප්‍රොඩක්ට් ඇඩ් කරන කෙනෙක් නම් දරස් එකට ඔයාලට selling fee එක කොච්චරක් කැපෙනවද කියලා බලා ගන්න තියෙන හොඳම විදිය තමයි ඒ දරස්ලා දීලා තියෙන ඒ ස්ට්‍රක්චර් එක. ඉතින් ඒකෙන් ඔයාලට ප්‍රොඩක්ට් එක ඉන්ක්ලූඩ් කරන්න කලින් බලන්න පුළුවන් 100ට කොච්චර ප්‍රමාණයක් ඒගොල්ලෝ ඔයාලගේ ප්‍රොඩක්ට් එක වික්කට පස්සේ ඔයාලගෙන් ආය කරනවද කියලා. ආය කරලා ඒ ප්‍රමාණය අරලා ඊටු ටික තමයි ඔයාලට ලබා දෙන්නේ. ඉතින් ඔයාලා දරස් එකට ප්‍රොඩක්ට් එක ඉන්ක්ලූඩ් කරද්දී ඔයාලට පුළුවන් ඔයාලගේ ප්‍රොඩක්ට් එක ප්‍රයිස් එකට ඒ ප්‍රයිස් එයින් කැල්කියුලේට් කරලා හදලා ඒ ප්‍රයිස් එකත් ඔයාලට ඉන්ක්ලූඩ් කරලාම මේ ඔයාලගේ ලාභෙත් එක්ක ඉන්ක්ලූඩ් කරලා ප්‍රයිස් එක දාන්න. ඉතින් එහෙම දැම්මට පස්සේ ඔයාලට ඒ ප්‍රශ්න ඇති වෙන එකක් නැහැ. ඒගොල්ලෝ ෆී එක කපාගෙන ඊට ටික කොහොමද ඔයාලට දෙනවා. ඉතින් ඒක සල්ලි ටික වැටෙන්නේ ඔයාගේ account එකට ටික කියන්නේ මාසෙක දවසක තමයි ඔයාලගේ account එකට සල්ලි වැටෙන්නේ. හැම සෙලර් කෙනෙක්ගේම එදාට තමයි වැටෙන්නේ account එකට සල්ලි. ඉතින් ඒකත් ඕගොල්ලෝ මැනේජ් කරගෙන කොහොමද ඉස්සරහට යනකොට දැන් selling fee එක ගොඩක් වැඩි අත්‍තරම කියනවා. මොකද මේ වැඩි වෙලා තියෙන්නේ ඒක නරද්දක් කියන්නත් බෑ. මොකද දවස්ලා ලොකු සපෝට් එකක් ඔයාලට දෙන්නේ. ඉතින් ඔයාලට තනිකර ඒ කියන්නේ කිසිම දෙයක් ඔයාලට කරන්න නැහැ. ඔයාලට තියෙන ප්‍රොඩක්ට් එකක් ආවට පස්සේ ඔක්කොම බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ හොඳ සිස්ටම් එකක් යාලා හදලා දීලා තියෙනවා. හොඳ රිටර්න් සිස්ටම් එකක් තියෙනවා. ඉතින් ඔයාලගේ ප්‍රොඩක්ට්ස් ඔන්ලයින් ඒගොල්ලෝ මේ වෙබ්සයිට් එකේ ලයිව් ඩිස්ප්ලේ කරනකොට ඉතින් අනිවාර්යෙන් මේ විදිහේ ෆී එකක් ආය කරන්න ඕනේ. ඒක එකින් එකට වෙනස් වෙන එක කැටගරි එකට ඔයාලට යට තියෙන link එකට ගිහලා බලා ගන්න පුළුවන් සම්පූර්ණම කොහොමද මේගොල්ලෝ මේක ආය කරන්නේ කියලා 100ට කොච්චර ප්‍රමාණයක් මේ කැටගරිස් වලින් ආය කරනවද කියලා. ඉතින් එතකොට ඔයාලට පුළුවන් ඔයාලා ප්‍රොඩක්ට් එක ඇඩ් කරන්න යද්දී ඇඩ් කරන්න කලින් ඔයාලට පුළුවන් ඒක ඔයාලට ඊට කලින් ඒ ප්‍රයිස් එක ඒකට ඇඩ් කරගන්න. ඉතින් එහෙම කරනවා නම් ඇත්තටම ලේසි. ඔයාලට කිසි ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ එතන. ඉතින් selling fee එක ගොඩක් වැඩි. selling fee එක අඩු කැටගරිස් කීපයක් තියෙනවා. ඕගොල්ලෝ mobile phones, tablets, එතකොට smart watches ඒ වගේ දේවල් විකුණන කෙනෙක් නම් selling fee එක ගොඩක් අඩුයි. සමහර දේවල් තියෙනවා. ඒ කියන්නේ mobile phone accessories වගේ මොනවා හරි සෙල් කරනවා නම් ඔයාලට
යන සෙලින් ෆී එක ගොඩක් වැඩි තත්ත්වයක තමයි දැන් තියෙන්නේ. ඉතින් මේවා එහාට මෙහාට වෙන්න පුළුවන් මේ ප්‍රයිසස්. ඉතින් ඒකින්ද කමිෂන් ෆී එක එහාට මෙහාට වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒ කමිෂන් ෆී එක කැල්කියුලේට් කරලා ඔයාලා ප්‍රයිස් එකට ඉන්ක්ලූඩ් කරගන්න. ඉතින් දරස් සෙලින් කියන ඇත්තටම හොඳ කන්සෙප්ට් එකක්. මොකද දැන් මේගොල්ලෝ අලුත් ඔප්ෂන්ස් ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා. ඒ ඔක්කොම මම YouTube channel එකේ ගේන්න බලාපොරොත්තු වෙනවා ඉස්සරහට. ඉතින් subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. දිගටම මේ videos වලින් ආයෙත් ඔයාලව හම්බෙන්න එන්නම්. පල්ලෙහි තියෙන ඒ වගුව ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා. මොකද එතනින් තමයි ඔයාලට fee එක calculate කරගන්න පුළුවන් වෙන්නේ. එතනින් තමයි ඔයාලට fee එක calculate කරගන්න පුළුවන් වෙන්නේ. දරස් එකට ඔයාලා price එක දාන්න කලින් එතනින් ඔයාලා price එක change කරගන්න. මොකද එතකොට කිසි ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ ඔයාලට. ඉතින් ඉස්සරහට දරස් වෙබ්සයිට් එකේ sellers-ලට ගොඩක් වැදගත් වෙන videos ගොඩක් අරගෙන එන්න මම බලාපොරොත්තු වෙනවා. ඉතින් subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. මොන හරි ගැටලුවක් තියෙනවා නම් ඔයාලට පල්ලෙහෙන් මාව contact කරගන්න පුළුවන් මේ WhatsApp hotline එකෙන්. ඔයාලා ලේසියෙන්ම මාව contact කරගන්න පුළුවන්. පල්ලෙහෙන් links දාලා තියෙනවා. ඉතින් මේ seller කෙනෙක් විදියට ඔයාගේ idea එක කොහොමද කියලා පල්ලෙහෙන් comment කරන්න අමතක කරන්න එපා. ඉතින් දරස් fee එක ගැන මොකද හිතන්නේ කියලා පල්ලෙහෙන් comment කරන්න. මේක ඇත්තටම වැඩිද? නැත්නම් ඔයාගේ products වලට මේ fee එක අවුලක් නැද්ද කියලා කමෙන්ට් කරන්න. ගොඩක් ස්තුතියි මේ වීඩියෝ එක බලුවට. එහෙනම් තව වීඩියෝ එකකින් ඉක්මනට එන්න. ඊළඟ දරස් ඔප්ෂන් එකක් ගැන තමයි මම වීඩියෝ එකක් කරන්න ඉන්නේ. ගොඩක් sellers වල වටින ඔප්ෂන් එකක්. ඉතින් subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ගොඩක් ස්තුතියි. ඊළඟ වීඩියෝ එකකින් ආයෙත්. Thank you.